ගෙදර ධනෙ නැසෙන්න ප්‍රධානම හේතුවක් තමයි මියගිය ඥාතීන්ට පින් නොදීම. අවුරුද්දකට වතාවක්වත් දානයක් දීලා පින් දෙන්න. අද කාලේ තියෙන්නේ මිනිස්සෙක් මැරෙන්නම ඕන දානයක් දෙන්න. මං ඒ ඔය ඔහොම බණක් කියද්දි මං ළඟ හිටපු කෙනෙක්ගෙන් ඇහුවා මේ ගෙදර දානයක් දීලා තියෙනවද? ඔව් කියලා ඇහුවා. අවුරුදු කීයකට කලින්ද ඇහුවා? අවුරුදු 20කට කලින්. මං කිව්වා අවුරුදු 20කට කලින් ඇයි දානේ දුන්නේ? ඒ කිව්වා අපේ තාත්තා නැති වුණා හත් දවසේ දානේ දුන්නායින් පස්සේ ආයේ. මං කිව්වා දැන් ආයෙ එකෙක් මැරෙන්න එපා ආයෙ දානයක් දෙන්න. එහෙම නෙවෙයි, අවුරුද්දකට වතාවක්වත් මියගිය ඥාතීන්ට පින් පිණිස පිරිකර සහිතව දානයක් දීලා පැන් වඩලා පින් දෙන්න. ඒක ඒ අයට සාධාරණයක්. ඒ මිනිසුන්ගේ ඉඩකඩම් වල අපි ඉන්නේ. ඒ මිනිසුන්ගේ දරු පරම්පරාවෙන් අපි පැවතගෙන ඉන්නේ. ආදි මුතුන් මිත්තන්ට සාධාරණයක් ඉෂ්ට කරන්න කියලා කියනවා. බුදුරජාණන් වහන්සේ වදාළා මැරිච්ච එකෙකුටවත් ණය වෙන්නේ නැතුව මැරෙන්න. මැරිච්ච එකෙකුටවත් ණය වෙන්නේ නැතුව මැරෙන්න කිව්වා.